දරුවා ගැන පොඩ්ඩක් කියන්න. දරුවා ඔව් බඩු බඩු ඒ ඌට හින්දු ගැන බෑනේ අයියේ. ඈ? ඌට හින්දු කියන්න බෑනේ. ඔව්. ඒ මොකද? අනේ මං දන්නේ ඌ අර වාහන කෑලි අර දැන් එක එක අර මොඩිෆිකේෂන් කරනවයි ඔය කරනවා ඉතින්. මේ පොඩ්ඩක් නිකන් අහන්න එපා ඒවා නිකන් මේ. ඌ කියන හාවා ගියා කඩේ අරගෙන දිග කුඩේ. හාවා වැටුණා වලේ කුඩේ ඇනුණා බඩේ. ඔන්න ඔව් කියන්නේ. 15ක් බැදලා ළමයි ඉතින් හිටියේ නෑ. සුදු හැමනේ කිව්වා මං යන්න සිස්ටර් කෙනෙක් වෙන්න. දුන්න කනේ පාර පටාන් ගාලා. ඔව්. මං කිව්වා ඒවා බෑ. ළමයි නේ මං ගත්තේ උඹ. කොහොම හරි මේ ගෑණි 200,400ක් විතර ගියා. අර නළු දරුවෝ 14 මැරුණා. කොහොම හරි මේ ගෑණි හදාගත්ත කොල්ලෙක් ඔය. දැන් ඉන්නව නිකන් ජයට. ඉන්නව ඩයල් සුපිරි ඩයල් එකක් දැන් ඉන්නේ. ඌ ආශ්‍රය කරන උන්ගේ නම් කියන්න බෑ. ඔව්. ඌ ආශ්‍රය කරන අය මට වැඩිය බොහොම ජනප්‍රිය මිනිස්සු මාධ්‍ය කියන්න බෑ. ඒ කට්ටිය ඩුබායි වල ඉතාලි වල. ඔව්. මේ ඌට සපත්තු පාවන්නේ එහෙන් ඩයල් ටික. ඔව්. නම මොකද්ද පුතා? තිලංක චේතිය නම එක. මම නම දැම්මේ චේතිය කියලා. ඔව්. ඇයි දෙන්නේ චේතිය කියලා? චේතිය කියලා රජ කියලා අයියේ බොරු කියන එකෙක්..